ඇයි ඔයා මල්ලිට ගැහුවේ දුව? Why did you hit Molly Dua? cry අඬනවා. අන්න එයා අඬනවා. There, he is crying. එයා මට ගැහුවා. ඉතින් මමත් එයාට ගැහුවා. He hit me, so I also hit him. එයා ඔයාගේ මල්ලිනේ. ඔයාට එයාට නොගහින්න නැති තිබුණේ. He is your brother, no? You shouldn't have hit him. ඔයාට නොදී ඉන්නයි තිබ්බේ කියලා කියන්න ඕන නම් මේ විදිහට කියන්න පුළුවන්. අර වාක්‍ය රටාවටම ඇවිල්ලා ගිව් එකතු කරලා. You shouldn't have given him. ඔයාට එන්න නැතුව ඉන්න තිබ්බේ. You shouldn't have come. එයා තමයි ඉස්සෙල්ලම මට ගැහුවේ. He is the one who hit me first. එයා තමයි ඉස්සෙල්ලම ආවේ කියලා වාට කියන්න ඕන මෙන්න මේ විදිහට කියන්න. He is the one who came first. පිට ඕන නම් කියන්න එයා තමයි ඉස්සෙල්ලම ගියේ කියලා. He is the one who went first. හරි අපි ආයෙත් කතාව පැත්තට එමු. ඒකයි මම එයාට ගැහුවේ. That's why I hit him. මල්ලිට ගහන්න එපා. එයා තාම පොඩි ළමෙක්. Don't hit Molly. He is a little one yet. The other thing කියලා කියන්නේ අනික් කාරණාව කියන එකට. අනිත් එක තමයි ඒ ඔයාගේ මල්ලිනේ. The other thing is he is your Molly, no. ඔයාට කියන්න ඕනේ නම් අනිත් එක ඒ ඔයාගේ අක්කා කියලා මෙන්න මෙහෙම තමයි කියන්න ඕන. The other thing is he is your Akka, no. ඔය වගේ ගත්තම එක එක වාක්‍ය වලට තව තව වචන ඇඩ් කරලා ආදේශ කරලා ලස්සන වාක්‍ය අපිට හදාගන්න පුළුවන්. ඒක තමයි මම ඔයාලට කිව්වේ මාස දෙක තුනක් යනකොට ඔයාට තව තව දේවල් ගොඩක් දේවල් මේ කතා බහ කරන්න පුළුවන් වෙනවා කියලා. I am also a little one yet you think that I am a big one. බලන්න දැන් මේ වාක්‍යෙන්නේ මේ හදන්න පුළුවන් මෙන්න මෙහෙම. මමත් හොඳ කෙනෙක් තමයි. ඔයා හිතන්නේ මම නරක කෙනෙක් කියලාද? I am also a good one you think that I am a bad one. බැක් චැට් කියන්නේ එකට එක කියන එකට. එකට කියාගෙන ඉන්න එපා දුව. Don't back chat Dua. ඒක හොඳ පුරුද්දක් නෙමෙයි. That's not a good habit. ඒක නරක පුරුද්දක් නෙමෙයි කියලා වඩේ අර වාක්‍ය ආදේශ කරගෙන කියන්න පුළුවන් නේ. That's not a bad habit. ඔය නරක පුරුද්ද දැම්මම අත්තර ගන්න. Nip that bad habit in the bud. සයිඩ් කියන එකේ තේරුම තමයි පැත්ත කියන එක. ඔයා නිතරම ගන්න මල්ලිගේ පැත්ත. අම්මා. You always take Molly's side, Amma. ඔයා මට ආදරේ නෑ. You do not love me. මම කලින් වීඩියෝ එකක් කළා සිමෙන්ති මිල ඉහළ යාම සම්බන්ධව. ඉතින් ඒ වීඩියෝ එකත් ඔයාලට ගොඩාක් දේවල් ඉගෙන ගන්න. කඩමණ්ඩියේදී, ගෙදර දොරේදී, ගෙදර සාමාන්‍ය කතා බහේදී අවශ්‍ය වෙන ගොඩක් වාක්‍ය ඒකෙත් ඉගෙන ගන්න දෙනවා. ඒක ඔයාලට බලන්න ඕන නම් මේ උඩ තියෙන ටැග් එක ක්ලික් කරලා ඒ වීඩියෝ එකට ඔයාලට යන්න පුළුවන්. එහෙම තමයි ගෙදර වැඩිමලා හිතාගෙන ඉන්නේ අම්මලා තාත්තලා වැඩියෙන්ම ආදරේ බාලයට කියලානේ. ඒ වුණාට අම්මා කියනවා නෑ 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 මං කාගවත් පැත්ත ගන්නේ නෑ. No, no, I won't take anyone's side. මම ඔය දෙන්නටම ආදරෙයි. I love both of you. යාළුවෝ දෙන්නෙක් නන්නාඳුනන පළාතක ගිහිල්ලා බස් හෝල්ට් එකක් හොයාගෙන පයින් ඇවිදගෙන යනවා කිලෝමීටර් ගාණක්. ඒ යන ගමනේදී ඇති වෙන කතා බහ සම්බන්ධව සංවාදයක් තියෙනවා. මම වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒක බලන්න පුළුවන් මෙතනින් ඔයා උඩ ටැග් එක ක්ලික් කරාට පස්සේ. වැරදියට තේරුම් ගන්න එපා දුව. Don't misunderstand Dua. එහෙනම් මල්ලිට කියන්න නිකරුණේ මට ගහන්න එපා කියලා.
Then tell Molly not to hit me in vain. එන ඔයාට කියන්න ඕන කියලා කියනකො මෙහෙම. එහෙනම් අයියට කියන්න නිරපරාධය අර මේ රස්සියදු ගහන්න එපා කියලා. ලොයිටර් කියලා කියන්නේ රස්සියදු ගහනවා. ලොයිටර් කියලා කියන්නේ රස්සියදුකාරයාට. රත්තරන් බඩු බේරගන්න කියලා යාළුවෙක්ගෙන් රුපියල් 60000ක් ගන්න කතාවක් සංවාදයක් ඔයාලට බලන්න පුළුවන් මේ ටැග් එක ක්ලික් කරලා ගිහිල්ලා. ඒක ඔය තරම් ලොකුවට ගන්න එපා. Don't take it so serious. හැම ගෙදරකම වෙනවා වගේ අම්මා අන්තිමට කියනවා එයා මොනවා හරි වැරද්දක් කරොත් මට කියන්න මම එයාට දඬුවම් කරන්න. If he does something wrong to you, tell me. I will punish him. මට හිතන විදියට ඔයා මීට කලින් මේ වගේ ලස්සන සංවාද ඉගෙනගෙන නැතුව ඇති. දැන් ඔයාට තේරෙනවනේ මේවා අපි ගෙදරද නිතරම වගේ කතා කරන දේවල් කියලා. ඉතින් මේ වාක්‍ය ඔයා නිතරම භාවිතයට ගත්තොත් ඉක්මනින්ම ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. සහතිකයි ඒක. මම මේ සංවාදවලට අමතරව වෙනත් කරුණු එකතු කරලා ඒ වගේ සංවාද හදාගන්නේ කොහොමද කියලාත් ඔයාට උගන්වනවනේ. ඒක නිසා හරි ලේසි මේක ඉගෙන ගන්න. ඉතින් මේ වීඩියෝ එකෙත් අවසානයට ළඟා වෙලා තියෙන්නේ. වීඩියෝ එක මෙතෙක් කළා නැරඹුවාට බොහොම ස්තුතියි. ඒ වගේම තවත් ඔයා මාව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. bell notification එකත් click කරලා මගේ videos ඔයා ළඟටම ගෙන්න ගන්න. ඒ වගේම මේ වීඩියෝ එක මේ වෙනකම්ම නැරඹුවාට බොහොම ස්තුතියි ඔයාට. සුබ දවසක්.